ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ උදේට දවල්ට රෑට ඕනම වේලකට ගැලපෙන රසම රස කෑමක්. මේ රොටි ටික ඔයාලට කලින් හදලා ෆ්‍රීසර් එකේ දාලා කැමති ඕනම වෙලාවක හදන්නත් පුළුවන්. බිත්තර වෙනුවට මස් මාළු, සොසේජස්, හැම්, බේකන් වගේ ඕනම දෙයක් දාන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම මේ බෝල් එකට එකතු කරනවා පාන් පිටි කෝප්ප 2ක්. ඒකටම එකතු කරනවා ලුණු තේ හැන්දක්. ඒකටම එකතු කරනවා ඊස්ට් තේ හැඳි 1යි කාලක්. සීනි තේ හැන්දක්. මුලින්ම කූරකින් චුට්ටක් මේ වගේ කවලම් කරන්න. ඊළඟට මම ඒකටම එකතු කරනවා මද උණුසුම් වතුර මිලිලීටර් 75ක්. මද උණුසුම් කිරි මිලිලීටර් 75ක්. කූරෙන්ම මේ වගේ කවලම් කරලා අපිට පුළුවන් ඩෝ එක හදා ගන්න. මේ වගේ හොඳට කවලම් වුණාට පස්සේ මම එකතු කරනවා තෙල් මේස හැඳි 1/2ක්. තෙල් ටික හොඳට මේ වගේ කවලම් වුණාට පස්සේ අපිට පුළුවන් අතින් මේ වගේ අනා ගන්න. මේ ඩෝ එක දැන් ඔයාලා විනාඩි 3-4ක් හොඳට අනා ගන්න. දැන් බෝල් එකේ තෙල් චුට්ටක් තවරලා ඩෝ එකේ තෙල් චුට්ටක් තවරලා මෙන්න මේ වගේ තියන්න. දැන් මේ ඩෝ එක දෙගුණයක් පිපෙන්න ඕනේ. ඒ නිසා උණුසුම් තැනක විනාඩි 30ක් තියලා තියන්න. දැන් අපිට පුළුවන් අතින් තද කරලා ඇතුලේ තියෙන වායු බුබුළු ඉවත් කරගන්න. ඊළඟට ඩෝ එක කොටස් 4කට වෙන් කරලා මෙන්න මේ වගේ බෝල හදා ගන්න. දැන් එක බෝලයක් මෙන්න මේ වගේ හොඳට සමානව තුනී කරන්න. ඊළඟට තැටියක් රත් වෙන්න තියලා මේ වගේ රොටි එක දාන්න. මේ තැටියේ තෙල් තවරන්න අවශ්‍ය නැහැ. නිකන්ම මෙන්න මේ වගේ පැත්තෙන් පැත්තට හරව රොටිය පුච්ච ගන්න. ටිකක් වෙලා යද්දි මේ රොටිය මෙන්න මේ වගේ හොඳට පිම්බෙනවා. දැන් අපිට පුළුවන් රොටිය සොෆ්ට් කරගන්න තෙල් ටිකක් හෝ මාගරින් ටිකක් හෝ බටර් ටිකක් තවරන්න. උඩින් පාස්ලි, කරපිංච කොළ, කොත්තමල්ලි කොළ, කෑලි මිරිස් දාලා සරස ගන්න පුළුවන්. මම දැන් මුලින්ම කරන්නේ මේ පෑන් එකට එකතු කරනවා තෙල් මේස හැන්දක්. ඒකටම එකතු කරනවා සුදු ලුණු බිකි 2ක්. රට ලුණු ගෙඩි භාගයක්. මේ ටික දැන් අපි හොඳට බැදගනිමු. දැන් ඔයාලගේ රස අනුව ලුණු කුඩු එකතු කරන්න. ඊළඟට මම ඒකටම එකතු කරනවා චොප් කරගත්ත කැරට් ටිකක්. සොසේජස් ටිකක්. මෙතන තියෙනවා තම්බල පොඩි කරගත්ත අලගෙඩි 2ක්. මේ ටික ඔක්කොම දැන් අපි හොඳට ටෙම්පරාදු කරගනිමු. දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ රස අනුව ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු එකතු කරන්න. ඔන්න දැන් අපේ ෆිලින් එක ලෑස්ති. මම දැන් මුලින්ම කරන්නේ මේ රොටි ටික දෙකට කපා ගන්නවා. ඊළඟට අපිට පුළුවන් මේ බිත්තර ටිකත් කපා ගන්න. මෙතන මම අරගෙන තිනවා ගෝව කොළ ටිකක්. දැන් අපිට පුළුවන් මුලින්ම මේ වගේ ගෝව කොළයක් තියන්න. ඊළඟට අපි හදාගත්ත කරි එක තියන්න.
ඊළඟට බිත්තර පළුවක් තියලා මේ වගේ හදා ගන්න. දැන් අපි එකක් කපලා බලමු ඇතුළේ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට හරිම ලස්සනට වෙනස්ම විදියකට වෙනස්ම රසයකට තියෙන රොටි එකක්. පුංචි වෙලාවකදී හරිම ලේසියෙන් හදාන්න පුළුවන්. බිත්තර මස් මාළු කැමති එළවලු පලා වර්ග දාලා ඔයාලට මේක පෝෂණීය විදිහට හදන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. ඕනම වේලකට ගැලපෙන විදිහට ඔයාලට හදා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.